ආසියානු කුසලාන පන්දු වාර 20 ක්‍රිකට් තරගාවලියේ සුපර් 4. ඇයියෝ කුච්චන් වුණා නේද? ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම නියමිත පන්දු වාර 60 අවසානයේදී ඈ T20 එකේ කොහෙද පන්දු වාර 60ක්? කඩුළු අටක් දැවී ලකුණු 100. අනේ මේ අකුරු හරියට පේන්නේ නෑනේ. සහ හුසේන් පළාත්. ඈ පළාත්? බස්නාහිර පළාත්ද? පන්දු යැවීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් කුසල් මෙන්ඩිස්. කවදද යෝධියේ කුසල් මෙන්ඩිස් බෝල් කළේ? මුළු නිවුස් එකම හෑවා. මොනවා කරන්නද ගහලා තියෙන අකුරු ටික හරියට පේන්නේ නෑනේ. ආ මට අදහසක් ආවා. ඔයාලා දන්නවනේ මගේ ඇස් දෙක මම පෙන්නන්නේ විශ්වාසවන්තම කෙනාට. අද මම ඇවිල්ලා ඉන්නේ විෂන් කෙයාර් එකේ මහ ගෙදරට. What place වල තියෙන විෂන් කෙයාර් එකේ හෙඩ් ඔෆිස් එකට. වෝඩ් ප්ලේස් වල විෂන් කෙයාර් එකේ නැති දෙයක් නෑ. හැම ජාතියකම ඇස් කණ්ණාඩි මෙතනින් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ වර්ක්ෂොප් එක. ඔබේ කැඩිච්ච කණ්ණාඩි දෙකක් තියෙනවා නම් විෂන් කෙයාර් එකේ වර්ක්ෂොප් එකට දීලා ඒක හදාගන්න පුළුවන්. එන ඕනම පාරිභෝගිකයෙකුට සතුටින් නිදහසේ තමන්ගේ වැඩේ කරගෙන යන්න පුළුවන් පරිසරයක් විෂන් කෙයාර් එකේ තියෙනවා. දකුණු ආසියාවේ ලොකුම ඇස් කණ්ණාඩි සන්ග්ලාසස් කලෙක්ෂන් එක තියෙන්නේ මෙතන. මෙතන කියන්නේ මේකේ. වීඩියෝ කරලා ඉවර කරන්න බැරි ජෙනුයින් සන්ග්ලාසස් ලෝකයක් විෂන් කෙයාර් කියලා කියන්නේ. මහල් හතරකින් සමන්විත වෝඩ් ප්ලේස් විෂන් කෙයාර් ශාඛාවේදී අති නවීන තාක්ෂණයෙන් යුත් උපකරණ වලින් ඔබේ ඇස් පරීක්ෂාව 100%ක්ම නිවැරදිව කරගන්න පුළුවන්. ඇස් පරීක්ෂා කරන්න යන්නේ. මං හිතන්නේ ඒ වැඩේ මටම තනියම කරගන්න පුළුවන් වෙයි. ට්‍රයි එකක් දෙමු. එහෙම හරියන්නේ නෑ මිස්. මේක අපිම චෙක් කරලා බලන්න ඕනේ. ඕකේ. සුහදශීලී කාර්ය මණ්ඩලයක් එක්ක වැඩිහිටියෙකුට වුණත් තනියම ඇවිල්ලා තමන්ගේ වැඩ ටික කරගන්න පුළුවන් තැනක් තමයි වෝඩ් ප්ලේස් එකේ විෂන් කෙයාර් කියලා කියන්නේ. මෙතන තමයි මම වැඩිපුරම ඉන්න ආස තැන. නූක් කැෆේ එක. කන්ටැක්ට් ලෙන්සස් ගන්නත් මතක ඇතුව එන්න වෝඩ් ප්ලේස් එකේ විෂන් කෙයාර් එකට. නිදහසේ රිලැක්ස් එකේ ඔබේ ඇස් දෙක පරීක්ෂා කරගන්න අනිවාර්යෙන් එන්න විෂන් කෙයාර් වෝඩ් ප්ලේස්.